guys, warmly welcome to my YouTube channel. අද මම ඔයාලට මේ වීඩියෝ එක අරන් ඉන්නේ ඉංග්‍රීසි වල තියෙන ටිකක් පැටලිලි සහගත පාඩමක් පිළිබඳව හරිම ලේසියෙන් කියලා දෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක විශේෂයෙන්ම මේ ළඟ එන O level විභාගයේ ලියන දරුවන්ට ගොඩාක් උදව් වෙයි කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ බෝඩ් එකේ තියෙන red color එකකින් තියෙන topic එක පේනවා ඇති කියලා. Direct and indirect speech එහෙමත් නැත්නම් reported speech මේ නම් දෙකම කියන්නේ එකම ව්‍යාකරණ කොටසට direct and indirect speech එහෙමත් නැත්නම් reported speech සරලවම කිව්වොත් reported speech කියලා කියන්නේ වාර්තා කථනය කියන එක. ඒ කියන්නේ කෙනෙක් ඔයාට ඇවිල්ලා කිව්ව දෙයක් ඔයා ගිහිල්ලා තවත් කෙනෙක්ට අරයා මෙන්න මෙහෙම කිව්වා කියලා කියන එක. කේලම් කියනවා කියලා කියන්නේ. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතන යන්නේ. කේලම් කියන්නත් පුළුවන් මේකේ. right මං හිතන්නේ මේ නිල් පාටින් තියෙන වාක්‍යයත් ඕගොල්ලන්ට පැහැදිලිව පේනවා ඇති. He said Kamaj always watches cartoons. He said Kamaj always watches cartoons කියලා වාක්‍යයක් තියෙනවා. මේ වාක්‍ය direct sentence එකක්. This is just a direct sentence and your task is how to learn write these type of sentences in reported speech, right? මේකේ ඕගොල්ලන්ට පුළුවන් වෙනවා අවසානයේදී හම්බ වෙන ඕනෑම direct sentence එකක් indirect වලින් ලියන්න. එහෙම නැත්නම් reported speech වලට convert කරගන්න. ඉතින් මෙතන මම කිව්වනේ මේ තියෙන direct sentence එකක්. අපි මේ පාඩමේදී මූලික වශයෙන් ඉගෙන ගන්න ඕනේ direct sentence එකක් හම්බුනාම මේ direct sentence එක නිවැරදිව අඳුන ගන්න. මොනවද මේ direct sentence එකේ තියෙන කොටස් මේ වගේ තියෙන ලක්ෂණ මොනවද කියලා. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා he said කියලා කොටසක්. හරිද? මේ he said කියන කොටස අපි නම් කරගන්නවා reporting verb කියලා. reporting verb. ඊට පස්සේ Kamaj always watches cartoons කියන කොටස අපි නම් කරගන්නේ Kamaj always watches cartoons කියන කොටස අපි නම් කරගන්නවා reported speech කියලා. එතකොට ඕගොල්ලන්ට දැන් තේරෙනවා indirect වලට හරවන්න කියලා ඕගොල්ලන්ට හම්බුන direct sentence එකක්. මේ direct sentence එකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. First one is reporting verb, the other one is reported speech. එතකොට කොටස් දෙක තමයි ඔය තියෙන්නේ. ඊට අමතරව අපි අඳුන ගන්න ඕනේ තවත් ලක්ෂණ දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි he said කියන මේ reporting verb එක අවසානයේදී comma එකක් තියෙනවා. ඊට පස්සේ reported speech එක ලියලා තියෙන්නේ මෙන්න මේ වගේ quotation mark දෙකක් ඇතුලේ. ඉතින් ඔය තමයි ඕගොල්ලන්ට හම්බ වෙන direct sentence එකක තියෙන ප්‍රධාන ලක්ෂණ ටික. මම හිතනවා ඕගොල්ලන්ට ඒක සරලවම තේරුණා කියලා. ඉතින් මේකේ තේරුම් බලන්නකෝ. He said ඔහු කිව්වා Kamaj always watches cartoons. Kamaj නිතරම cartoons බලනවා. He said Kamaj always watches cartoons. Kamaj නිතරම cartoons බලනවා. ඉතින් මේ වාක්‍ය ඔයාට කෙනෙක් ඇවිල්ලා කියන දෙයක්. ඒ කෙනෙක් ඇවිල්ලා ඔයාට කිව්ව දේ ඔයා ගිහිල්ලා තවත් කෙනෙක්ට කියන්න ඕනේ. අන්න අරයා මෙන්න මෙහෙම කිව්වා කියලා. ඉතින් ඒක තමයි reported speech වලදී සිද්ධ වෙන්නේ. අපි බලමු ඊළඟට කොහොමද මේ direct sentence එකක් indirect වලට convert කරන්න කියලා. මේ direct sentence එකක් indirect වලට convert කරනකොට ඔයාලට තියෙන්න ඕනේ 12 tenses පිළිබඳව active voice 12 tenses පිළිබඳව හොඳ exposure එකක් ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට හම්බ වෙමු. ඊළඟට බලමු අපි කොහොමද මේ direct sentence එකක් indirect වලට convert කරන්න කියලා. direct sentence එකක් indirect වලට convert කරද්දී ඕගොල්ලන්ට හම්බ වෙන direct sentence එක තියෙන්නේ simple present වලින් නම් අපිට සිද්ධ වෙනවා මේ simple present sentence එක indirect වලට convert කරද්දී simple past වලින් තියන්න. ඔයගොල්ලන්ට මම example එකක් board එකේ පෙන්නන්නම්. මෙතන තියෙනවා direct sentence එක. මේ තියෙන්නේ අපි indirect වලට convert කරාට පස්සේ හම්බ වෙන sentence එක. direct sentence එක ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා කියලා මම හිතනවා. He said Kamal writes novels. He said Kamal writes novels. ඔහු කිව්වා කමල් novels ලියනවා. ඔහු කිව්වා කමල්
නවකතා ලියනවා කියන වාක්‍ය අපිට මේ direct sentence එකේදී හම්බ වෙලා තියෙනවා. මේක අපි convert කරාට පස්සේ indirect වලට අපිට හම්බ වෙන්නේ මෙන්න මේ වගේ වාක්‍යයක්. කියවන්න බලන්න. He said that Kamal wrote novels. He said that Kamal wrote novels. මේ විදිහට indirect sentence එකක් හදා ගන්නකොට අපිට සැලකිලිමත් වෙන්න ඕන සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි direct sentence එකේදී අපි කලින් කතා කරපු ලක්ෂණ වලදී අපිට හම්බ වුණානේ. මෙතන reporting verb එක අවසානයේ comma එන්න ඕනේ. ඊට පස්සේ reporting speech එක තියෙන්න ඕනේ quotation marks ඇතුලේ. නමුත් අපි මෙම වාක්‍ය indirect වලට convert කරාට පස්සේ අපිට said වලට පස්සේ comma තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට විශේෂයෙන් මෙන්න මේ that කියන word එක indirect වලදී දාන්න ඕනේ said වලට පස්සේ. ඊට පස්සේ මේ තියෙන reporting speech කොටස අපි මෙතන ලියනකොට ඒවා quotations mark ඇතුලේ නෙමෙයි තියන්නේ. ඒවා normal සාමාන්‍ය විදිහට quotations mark නැතුව තියෙනවා. එතකොට ඕගොල්ලන්ට පේනවා he said that Kamal wrote novels කියලා අපිට හම්බ වෙලා තියෙනවා. මෙතනදී අපිට හම්බ වුණේ simple present එකක්, simple present වාක්‍යයක්. simple present වාක්‍යයක්. ඒක මෙහෙට එනකොට indirect වලට එනකොට ඒක අපිට හම්බ වෙන්නේ simple past වලින්. simple past වලින් තමයි අපි indirect sentence එක ලියනකොට tense එක change කරලා තියන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි tense change වෙන්නේ simple present direct sentence එකක් හම්බ වුණොත් ඒක අපි simple past tense වලින් තමයි indirect වලදී තියන්නේ. ඉතින් ඊළඟට අපි බලමු present continuous tense වලින් අපිට හම්බ වෙලා තිබුණොත් direct sentence එකක් ඒක කොහොමද indirect වලදී වෙනස් වෙන්නේ කියලා. present continuous sentence එකක් indirect වලදී convert කරද්දී ඒ present continuous sentence එක අපි තියන්න ඕනේ past continuous වලින්. එතකොට direct sentence එක මම උඩින් දීලා තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. They said they are building a house. They said they are building එකක් හදනවා. right මේක අපි indirect වලට convert කරද්දී they said that they were building a house. ඔන්න ඒක they were building a house කියලා අපි මේ sentence එක මෙතනදී change කරලා තියෙනවා මේකේ tense එක past continuous වලට. මෙතන present continuous මෙතනදී change වෙනවා past continuous වලට. They said that they were building a new house. ඔන්න ඔය විදිහට තමයි present continuous tense එකකින් තියෙන direct speech එක indirect වලට convert කරද්දී past continuous වලින් තියන්නේ. right මම හිතනවා ඒකත් ඔයගොල්ලන්ට තේරුණා කියලා. අපි ඊළඟට යමු present perfect tense එකෙන් තියෙන direct speech sentence එකක් කොහොමද අපි indirect වලට හරවද්දී tense එක change වෙන්නේ කියලා බලන්න. present perfect වලින් තියෙන direct sentence එකක් අපි indirect වලට convert කරද්දී ඒ present perfect sentence එක indirect වලදී past perfect බවට පත් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදිත් මම example sentences දීලා තියෙනවා. direct speech එකේදී he said Rizwan has appointed as the director. He said Rizwan has appointed as the director. but ඒක අපි indirect වලට convert කරාට පස්සේ අපිට හම්බ වෙන්නේ he said that Rizwan had appointed as the director. He said that Rizwan had appointed as the director කියන sentence එක තමයි අපිට හම්බ වෙන්නේ. එතකොට ඕගොල්ලොන්ට හොඳට බලා ගන්න පුළුවන්, තේරුම් ගන්න පුළුවන්. මෙතන present perfect වලින් තියෙන sentence එක indirect වලට එද්දී past perfect බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ ආකාරයට පුළුවන් ඕගොල්ලොන්ට ඔයාලගේ tenses ටික active voice tenses ටික ඔළුවේ තියෙනවා නම් කිසිම ගැටලුවක් නැතුව direct sentence එකක් indirect වලට convert කරගන්න. but ඊළඟට අපි බලමු
present perfect continuous tense වලින් තියෙන එකක් direct speech එකක් කොහොමද අපි indirect වලට convert කරාට පස්සේ tense change වෙන්නේ කියලා. present perfect continuous direct speech sentence එකක් ඔයගොල්ලන්ට හම්බ වුණොත් ඒ present perfect continuous එක අපි indirect වලට හැරෙව්වට පස්සේ තියෙන්න ඕනේ past perfect continuous වලින්. ඔයගොල්ලන්ට example sentence වලදී මම දීලා තියෙනවා බලා ගන්න පුළුවන් direct speech sentence එක තියෙනවා Paul said they have been living here. Paul said they have been living here. එතකොට මේකේ තේරුම Paul කිව්වා ඒගොල්ලෝ මෙහෙ ජීවත් වෙමින් හිටියා. මෙහෙ ජීවත් වෙමින් හිටියා. නැත්නම් ජීවත් වෙමින් ඉඳලා තියෙනවා. right. මේ sentence එක present perfect continuous වලින් තියෙන්නේ අපි ඒක indirect speech වලට හැරෙව්වට පස්සේ අපිට හම්බ වෙනවා Paul said that they had been living there. They had been living there. බලන්න මෙතන have been living here කියලා තියෙනවා. ඒ තියෙන්නේ present perfect continuous වලින්. මෙතනට ආවට පස්සේ indirect වලදී අපිට හම්බ වෙන්නේ they had been living there. එතකොට ඒක අපිට හම්බ වෙන්නේ past perfect continuous tense එකකින්. මෙතන present perfect continuous මෙතන past perfect continuous වලට change වෙලා තියෙනවා. එතකොට විශේෂයක් ඕගොල්ලන්ට පේන්නේ නැති මෙතන here මොකද මෙතන there වුනේ කියලා. මෙතන here මෙතන there වෙලා තියෙනවා. හරිද? ඒක වෙනම rule එකක්. ඒ rule එක මම මේ පාඩමේ අවසානයේදී කියලා දෙන්නම්. අපිට සාමාන්‍යයෙන් direct speech sentence එක here තියෙනවා නම් indirect වලදී ඒක there බවට පත් වෙනවා. හරිද? ඉතින් ඒ ටික ඒකේ පොඩි list එකක් තියෙනවා ඕගොල්ලන්ට ඉගෙන ගන්න. ඒ list එක මම ඕගොල්ලන්ට මේ පාඩම අවසානයේදී වෙනම කොටසකින් කියලා දෙන්න. right. අපි ඊළඟට බලමු past tenses වලදී කොහොමද direct and indirect ප්‍රශ්න විසඳ ගන්න කියලා.